කමෙන්ට් එකට රිප්ලයි එකක් විදියට අද කරන්න යන්නේ රවිදු මල්ලිගේ රුපියල් 67000ක එඩිටින් වලටයි ලයිව් ස්ට්‍රීම් වලටයි PC ගයිඩ් බිල්ඩ් එක. SL siki YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකට ඔයගොල්ලෝ අදත් අයබෝවන් කියලා පිළිගන්නවා. කලින් කිව්වත් වගේම අද කරන්න යන්නේ රවිඳු මල්ලිගේ රුපියල් 67000ක එඩිටින් වලටයි ඒ වගේම ලයිව් ස්ට්‍රීම් වලටයි PC බිල් ගයිඩ් එකක්. මෙයත් මගේ කලින් වීඩියෝ බලලා කමෙන්ට් එකක් දාපු කෙනෙක් තමයි. ඉතින් මේ වීඩියෝ එකක් කලින් කිව්වා වගේම කමෙන්ට් එකට රිප්ලයි එකක් විදිහට තමයි මේ වීඩියෝ එක අද මම කරන්නේ. අද මම මේ අපේ වෙබ්සයිට් එක විදිහට, ඒ කියන්නේ අපේ PC බිල් ගයිඩ් එකට අද තෝරගෙන තියෙන වෙබ්සයිට් එක තමයි chama computer shop එක වෙබ්සයිට් එක. ඉතින් මේ වීඩියෝ එක බලලා ඔය කට්ටියට කියන්න තියෙන්නේ ඔය කට්ටියත් අලුතෙන් PC බිල්ඩ් එකක් ගන්න ඉන්නවනම්, ඒ කියන්නේ මේ වගේ අලු PC බිල්ඩ් එකක් අරගන්න ඉන්නවනම් මේ වීඩියෝ බලන්න. ඊට පස්සේ මේ වගේත් ඔය කට්ටියට ඇත්තටම කොට වැදගත්තේ ඔය කට්ටිය PC එකක් ගැන ගන්න හිතන් ඉන්නවනම් මගේ පල්ලයක් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. අනිවාර්යයෙන්ම මම ඔය කට්ටියට රිප්ලයි කරනවා. ඊට පස්සේ ඒ ගැනම වැඩි විස්තර දැනගන්න ඕන නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන WhatsApp group එකට එන්න. ඒ ගැන ඒකෙන් අපි වැඩියෙන් කතා කරලා අපි ඔයාටත් ගැලපෙන හොඳ PC බිල්ඩ් එකක් හදමු. එහෙනම් අපි අද යන් chama computer එකේ රුපියල් 67000 PC බිල් ගයිඩ් එකට. අපි දැන් මේ ඉන්නේ chama computer shop එකේ අලගේ website එක ඇතුලේ. දැන් අපි මේ අපි බලමු අපේ බිල්ඩ් එකට අපි තෝරගත්ත පාට් මොනවද කියලා. මම මෙතන මෙයාලගේ ස්ටෝ කියන එකට ගිහිල්ලා එතෙන්ට ගියාට පස්සේ අපිට මේ වම් පැත්ත බලා ගන්න පුළුවන් මෙයාල ළඟ විකුණන්න තියෙන ඒවා මොනවද, ඊට පස්සේ මෙයාලගේ අලුත් බ්‍රෑන්ඩ්, ඊට පස්සේ යූත් පාට් ඒවා මොනවද කියලා. මෙතන තියෙනවා මේ ඇපල්, ඊට පස්සේ රෝග් ඇසුස් රෝග් යනම් මොනම් ඔක්කොම තියෙන ඕන දෙයක් අපිට තෝරලා ගන්න පුළුවන්. එහෙනම් අපි දැන් වැඩි කතා නැතුව අපි බලමු අපි අද අපේ PC බිල්ඩ් එකට තෝරගෙන තියෙන ප්‍රොසෙසර් එක මොකක්ද කියලා. මං ඉස්සල්ලාම මෙතන වම් පැත්තේ ප්‍රොසෙසර් කියලා තියෙනවා, මේ ප්‍රොසෙසර් උඩ එකපාරක් ක්ලික් කරගන්නවා. ඊට පස්සේ එතනින් ක්ලික් කරාට පස්සේ මේව තමයි අපිට ඩෑෂ්බෝඩ් එකට එන්නේ. අපි මෙතනින් ගිහිල්ලා බලමු යූස් ප්‍රොඩක්ට් මොනවද කියලා. ඉතින් අපි මේ යූස් ප්‍රොඩක්ට් තමයි මේ තෝරගන්නේ, මොකද බ්‍රෑන්ඩ් එක දාන්න බෑ, මේ බ්‍රෑන්ඩ් එක ගොඩක් ගණන්. එහෙනම් අපි බලමු මේ යූස් ප්‍රොඩක්ට් වලින් අද අපි තෝරගත්ත ප්‍රොසෙසර් එක තමයි i5 6th gen ප්‍රොසෙසර් එක. මේ විදිහට ප්‍රොසෙසර් උඩ එකපාරක් ක්ලික් කරාම අපිට ප්‍රොසෙසර් එකේ තියෙන විස්තර ටික දැනගන්න පුළුවන්. මේ ප්‍රොසෙසර් එක ගැන කිව්වොත් ඇත්තටම ප්‍රොසෙසර් එක ගොඩක් හොඳ පවර්ෆුල් ප්‍රොසෙසර් එකක්. මේකේ මදර් බෝඩ් විදිහට එනවා DDR4 මදර් බෝඩ් එකක් එනවා, DDR3 මදර් බෝඩ් එකක් එනවා. මම මදර් බෝඩ් එක ගැන පස්සේ කියන්නම්. ඊට කලින් අපි ප්‍රොසෙසර් එක ගැන පොඩ්ඩක් කතාවක් දාමු. මේ ප්‍රොසෙසර් එක ඇවිල්ලා ඉන්ටෙල් කෝ i5 6th gen ප්‍රොසෙසර් එකක්. මේ ප්‍රොසෙසර් එක මේක අපිට මිලදී ගන්නව නම් chama computer එකෙන් අපිට මේක මිලදී ගන්න පුළුවන් රුපියල් 25000කට වගේ පොඩි මුදලකට ගන්න පුළුවන්. ඒ කියන්නේ පොඩි නෑ, සාමාන්‍ය අපි අදහන බජට් එඩිටින් සහ ගේමින් අපේ PC බිල්ඩ් එකට මේ ප්‍රොසෙසර් එක ඇත්තටම ගොඩක් ප්‍රමාණවත් විදිහට තමයි අද මේ තෝරගෙන තියෙන්නේ. රුපියල් 67000කට වගේ මුදලකට සාමාන්‍ය යන්න පුළුවන් ලෝ බජට්ම ලෝම හොඳම ප්‍රොසෙසර් එක තමයි i5 6th gen කියන්නේ. මේ ප්‍රොසෙසර් එක ගත්තාම අපිට මේ ප්‍රොසෙසර් එකේ බලා ගන්න පුළුවන් අපිට ප්‍රොසෙසර් එකේ ගොඩක් වැදගත් වෙනවා මේ කෝස් ගාන ට්‍රේඩ්ස් ගාන. මේ ප්‍රොසෙසර් එක කෝස් විදියට ගත්තොත් කෝස් 4කුත්, ඊට පස්සේ මේ ට්‍රේඩ්ස් විදියට ගත්තොත් ට්‍රේඩ්ස් 4කුත් අපිට මේක බලා ගන්න පුළුවන්. මේ ප්‍රොසෙසරේ බේසික් ෆ්‍රීකවෙන්සි ගිගාහර්ට්ස් ගාන විදියට ගත්තොත් 3.20 ගිගාහර්ට්ස් එකක්, ඊට පස්සේ මේක මැක්සිම් ටර්බෝ ෆ්‍රීකවෙන්සි එක විදිහට අපිට 3.60 ගිගාහර්ට්ස් එකක් බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් එම් කෑෂ් එක ගත්තොත් මේක තියෙන එම් කෑෂ් එක මෙතන තියෙන MB8 කියලා, නෑ සෝරි මේක MB6 කියලා තියෙන්නේ, 6 MB ඉන්ටෙල් ස්මාර්ට් කෑෂ් එක ගත්තාම මේකෙත් දාලා තියෙන්නේ. ඊට පස්සේ මේ ප්‍රොසෙසර් එක මේක පවර්ෆුල් වෙන්න නම් අපිට වෝට් 65ක් මේකට කරන්ට් එක යනවා කියලා මේ කට්ටිය කියලා තියෙනවා. ඊට පස්සේ ඒ ටික තමයි කියන්න තියෙන්නේ. තව මේකේ මේ ප්‍රොසෙසර් එකේ ඔන් බෝඩ් තියෙනවා, මේකේ ග්‍රැෆික් තියෙනවා. ඊට පස්සේ තව ඊට පස්සේ කඩේ මෙතන පේනවා ඇති ග්‍රැෆික් වීඡියෝ, මැක්ස් මෙමරි 64GB එකක් තියෙනවා. ඊට පස්සේ තව අපි බලමු පල්ලෙහාට ගිහිල්ලා මොනවද තියෙන්නේ කියලා.
ඉන්ටල් කලිය වීඩියෝ ටෙක්නොලජියක මේක යස් කියලා තියෙන. ඒ කියන්නේ ඒක තියෙන ඊට පස්සේ ඉන්ටල් කලිය වීඩියෝ HD ටෙක්නොලජියක තියෙන එකත් යස් කියලා තියෙන. ඔය කට්ටියට පේනවා ඇති මේ 3D ටෙක්නොලොජි මේ ඔක්කොම තියෙන. ඒ කියන්නේ ඔය කට්ටියට ඇත්තටම තේරෙනවා ඇති මේ ප්‍රොසෙසර් එක මේ 25000ට වගේ මුදල් සාමාන්‍ය වටිනවා කියන එක. ඒ කියන්නේ දැන් මේ දවස්වල බඩු ගණන් හින්දා තමයි මේ ප්‍රොසෙසර් එක මෙච්චර ගණන් වෙලා තියෙන්නේ. නැත්නම් මේ ප්‍රොසෙසර් එක අපිට රුපියල් මීට මාස 6කට විතර වගේ කලින් ගත්තොත් රුපියල් 18000කට විතර වගේ ගන්න පුළුවන් දෙමේ ප්‍රොසෙසර් එක ගත්තාම මේ ප්‍රොසෙසර් එක. ඊට පස්සේ මෙතනක් තියෙනවා මේ පබ්ලිකේෂන් ඩේට් කියලා. මේක පබ්ලිෂ් කරලා තියෙන්නේ 2015 සැප්තැම්බර් 1 වෙනිදා තමයි මේක මේ පබ්ලිෂ් කරලා තියෙන මේ ප්‍රොසෙසර් එක. ඊට පස්සේ මේක 3 මන්ත් වොරන්ටි එකක් විදිහට අපිට මේ ප්‍රොසෙසර් එක චමා කම්පියුටර් ෂොප් එකෙන් මිලදී ගන්න පුළුවන්. ඊට පස්සේ අපි බලමු මේකට අපි අද තෝරගෙන තියෙන මදර්බෝඩ් එක මොකක්ද කියලා. මේකේ මදර්බෝඩ් එක හැටියට මම අද තෝරගෙන තියෙන්නේ මෙන්න මේ මදර්බෝඩ් එක. ඔය කට්ටියට පේනවා ඇති Asus B150DDR3 7 gen 6 gen මදර්බෝඩ් එකක් තමයි මේක. ඒ කියන්නේ මේක 7 gen 6 gen කියන්නේ අපි අද තෝරගත්ත i5 ප්‍රොසෙසර් එක 6 gen එක. නිකන් ඔය කට්ටිය හිතන්න ඔයාලා තව ටික දවසකින් නිකන් i7 6 gen එක 7 gen එකට වගේ යනවනම් ඒ ප්‍රොසෙසර් එකත් අපේ තියෙන i5 6 gen ප්‍රොසෙසර් එක අයින් කරලා තව පොඩි බජට් එකක් එකතු කරලා අපේ මේ PC එකට i7 7 gen ප්‍රොසෙසර් එකක් මේකට දාගන්න පුළුවන්. ඒක තමයි මේ මදර්බෝඩ් එකේ විශේෂත්වය. ඊට පස්සේ මේ මදර්බෝඩ් එක ගත්තොත් අපිට මේකේ බලා ගන්න පුළුවන් RAM slot 4ක් තියෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා ඊට පස්සේ ඕඩියෝ ඉන්පුට් අවුට්පුට් ඒ ටික තියෙනවා. ඊට පස්සේ මෙතන DVI VGA USB port ඒ ටික මෙතන බලා ගන්න පුළුවන් අපිට. මෙතන තියෙනවා VGA port එක. ඒ වගේම අපි Wi-Fi adapter එකක් ගන්නවා නම් Wi-Fi card sound card ගන්නවා නම් ඒ ටික මෙතෙන් ගහ ගන්න පුළුවන්. ඒ slot ටිකක් මේ කට්ටි දෙන්න අමතක කළා නෑ. ඊට පස්සේ අපිට මේක SATA port විදිහට ගත්තොත් SATA port 6ක් තියෙනවා මේකේ. මෙතනක් තියෙනවා Asus කියලා ගහලා මෙතන කූල්සින්ග් එකක් තියෙන යට තියෙන chipset එක heat වෙන්න ඒක නවත්තන්න තමයි මෙතන මේ කූල්සින්ග් එකක් ගහලා තියෙන එකත් එක ලෝගෙක් ගහලා මේ motherboard එකත් අපි රුපියල් 9000කට වගේ මුදලකට මේ motherboard එක අපිට මිලදී ගන්න පුළුවන්. ඊට පස්සේ ඒකටත් 3 month warranty එකක් හම්බ වෙනවා. අපි ඊළඟට යන් අපි ඊළඟට තෝරගෙන තියෙන්නේ මොනවද කියලා බලන්න. මම ඊළඟට තෝරගත්තේ අපේ RAM එක තමයි වැදගත් වෙන්නේ ඊළඟට. මෙතන තියෙන මෙමරි කියලා මම මෙමරි වලට ගිහිල්ලා ඔය කට්ටියට පෙන්නන්නම් මෙතන කොහොමද තියෙන්නේ කියලා. DDR3 8GB RAM එකක් තනි සිංගල් RAM එකක් දානවට වඩා මම අද තෝරගත්තේ DDR3 4GB 1600 MHz වලින් තියෙන RAM දෙකක් යූස් කරනවා මම අද කල්පනා කරේ. ඒ කියන්නේ රුපියල් 1000කින් වගේ හරි රුපියල් 500කින් හරි අපේ බජට් එකට අඩු වෙනවා නම් ඇත්තෙනම ගොඩක් හොඳයි කියලා නම් මං හිතන්නේ. ඉතින් මං ඔය කට්ටියට කියන්නේ මෙන්න මේ විදිහට. ඔය කට්ටිය මේ බිල්ඩ් එක කරනවා නම් අනිවාර්යෙන්ම මං අද කියපු විදිහටම රවින්දු මල්ලිටත් කියන්න තියෙන ඔයා ගන්න PC බිල්ඩ් එකට මෙන්න මේ විදිහට DDR3 4GB 1600 MHz RAM ස්ටිච් දෙකක් යූස් කරන්න කියලා. ඔය කට්ටියටත් කියන්නේ ඉතින් මේ විදිහම තමයි මේ වීඩියෝ එක බලලා මේ බිල්ඩ් එක කරගෙන ඉන්නව නම් චමා කම්පියුටර් එකෙන් මේකත් ගන්න පුළුවන් 3 month warranty එකක් විදිහට. මෙතන තියෙන වෝට් 1.5 තමයි අපේ RAM ස්ටික් පවර්ෆුල් කරන ඉල්ලන්නේ මේක. මේකේ නම ගහලා තියෙනවා DDR3 1600 MHz memory කියලා. මේක 4GB එක 3 month warranty එකට ගන්න පුළුවන් රුපියල් 3200ක් තමයි මේකත් වෙන්නේ. ඔය කට්ටිය මේ 3202ක් කියලා හිතා ගන්න. මොකද අපි මේකේ RAM දෙකක් තමයි යූස් කරන හින්දා. ඊට පස්සේ අපිට වැදගත්ම එක තමයි මම දැන් RAM එක ගැන කියව. අපි ඊළඟට බලමු අපේ PC එකම පවර්ෆුල් කරන්න බලුව හොඳම පවර් සප්ලයි එක මොකක්ද කියලා මම අද තෝරගෙන තියෙන. මම අද තෝරගෙන තියෙන්නේ යූස් ප්‍රොඩක්ට් එකත් විදිහට තමයි ගේමින් පවර් සප්ලයි එකක්. ඔය කට්ටියට මේක පේනවා ඇති. මෙතන තියෙනවා ගේමින් පවර් සප්ලයි gaming power supply and UPS කියලා. මේ power supply එකෙත් අපිට බලා ගන්න පුළුවන් මේකේ 6 pin තියෙනවා. කියන්නේ අපි VGA card එකක් ගන්නවා නම් මේ VGA card එක support කරගන්න. කියන්නේ ඒක powerful කරගන්න ඇත්තටම ගොඩක් වටිනවා මේ 6 volt power supply එක. මේකත් අපිට chama computer එකෙන්
රුපියල් 2400 කට වගේ මුදලකට අපිට ගන්න පුළුවන් මෙතන ඉන් ස්ටොක් කියලා තියෙන. ඒ කියන්නේ මේ කට්ටිය ෂොප් එකේ දැන් මේ පවර් සප්ලයි එක අපිට බයි කරන්න පුළුවන්. ඊට පස්සේ මේකට 3 month වොරන්ටියක් තියෙනවා. ඒ ටික තමයි ඉතින් අපේ පවර් සප්ලයි ගෙන තව තියෙනවා. මෙතන ඔය කට්ටියට පේන්නේ නැති මේක ෆෑන් එක. සාමාන්‍ය normal power supply එකක් ගත්තොත් මේ power supply එකේ ෆෑන් එක පොඩි ෆෑන් එකක් තමයි තියෙන්නේ. ඒ වුණාට මේ අපේ මේ gaming power supply එකේ ෆෑන් එක ගත්තාම මේක ලොකු power supply එකක් තියෙනවා. මේක සාමාන්‍ය මිලිමීටර් 120 තියෙන තනි හසල power supply එකේ තියෙන ෆෑන් එකක් තමයි මේක. ඒ කියන්නේ ඇතුලේ කූලින් ඇතුලේ හීට් එනවා ඔක්කොම එළියට ඇදලා දාන්න ගොඩක් උදව් වෙයි තමයි මේ මේ අපේ මේ ෆෑන් එක එකට ඇටච් කරලා තියෙන්නේ. ඊට පස්සේ අපි බලමු පවර් සප්ලයි එකේ වැඩ ඉවරයි. අපි දැන් ගිහින් බලමු අපි අද තෝරගෙන තියෙන hard drive එක මොකද්ද කියලා. Hard drive එක විදියට මම අද තෝරගත්තේ 500 GB hard drive එක. ඔය කට්ටින් මෙතන පේනවා ඇති 500 GB hard drive එක මෙතන තියෙන. මේක in stock තියෙන. ඒ කියන්නේ අපිට දැන් ගන්න පුළුවන්. මේක ගැන වැඩි විස්තර කතා කරොත් මේක SATA hard එකක්. ඊට පස්සේ මේක 3 month warranty එකට අපිට ගන්න පුළුවන් chama computer එකෙන්. මම ඔය කට්ටියට දෙයක් කියන්න ඕනේ. මේ hard එක 3300ක් දීලා මේ chama computer එකෙන් මම ඒ කට්ටියට මේ අවතක් සේරුවන් නෙමෙයි අපේ budget එකට තමයි මම මේ ගාන හදන්නේ. රුපියල් 2500 කට විතරගේ ගොඩාක් තැන් වලින් ගන්න පුළුවන්. ඔය කට්ටිය පොඩ්ඩක් හොයලා බලන්න. يعني මේවත් යූස් පාන්නේ සාමාන්‍යයෙන් ඔය අහලා පහල පොඩි PC එකක් පාවිච්චි කරලා ලොකු බිල්ඩ් එකකට යන එක්කෙනෙක්ගෙන් වුණා මේ වගේ මේ hard drive රුපියල් 2500 කට වගේ ඉල්ල ගන්න පුළුවන්. ඉතින් මම කියන්න මේ ගන්න එපා කියලා. ඒ වුණාට මම අද අපේ බිල්ඩ් එකට මේ ගාන තමයි එකතු කරලා තින්න 67000ක් වෙන්න. ඊට පස්සේ අපි බලමු අපේ PC එකම powerful කරන්න. ඒ කියන්නේ සාමාන්‍යයෙන් දැන් මේ කිව්ව රවින්දු මල්ලි අපේ මේ PC එකට එයාලා කිව්වේ එයාගේ live stream වලටත් ඊට පස්සේ editing වලටත් තමයි මේක හදලා දෙන්න කිව්වේ. අපි දැන් බලමු මේකේ. දැන් එයා software එක සාමාන්‍ය run කරනවා නම් editing වලට ඔය කට්ටිය දැන් නිකන් premium pro වගේ software එක run කරනවා නම් ඒ software එක run කරන්න හොඳ basic මේකක් ඕනේ. ඊට පස්සේ අපි එක normal hard එකකට දාගන්නවට වඩා අපිට ඇත්තම වැදගත් ඒක SSD එකකට දාගන්න පුළුවන් නම්. ඉතින් මම අද අපේ PC build එකට 128 GB SSD එකක් plug කරන්න අමතක කරෙන්නේ නැහැ. මේකත් අපිට ගන්න පුළුවන් 3 month warranty එකට. ඊට පස්සේ මේක ගන්න වෙන්නේ රුපියල් 4500ක් වගේ මුදලක් තමයි මේක වෙන්නේ. මේක නම් මේ කට්ටියගේ shop එකේ out of stock කියලා දිනනවා. ওই කට්ටිය මේක වෙන තැනකින් උනත් ගන්න පුළුවන් සාමාන්‍යයෙන් කම්පියුටර් ෂොප් එකකින්. ඊට පස්සේ දැන් අපි අපේ ඒ වැඩෙන් ගොඩක් දුර අවසන්. ඊට පස්සේ අපිට තියෙන්නේ PC කේස් ඉන්න එකක් තෝරගන්න වැඩේ තමයි. මම මෙතනින් PC කේස් එකට ගිහින් පෙන්නන්නම්. PC කේස් වල ගියාට පස්සේ අපිට මේ විදිහට ගොඩක් ඒවා බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඇත්තටම මේ වගේ මේ ලොකු කේසින් වලට යන්න තියෙනවා නම් හොඳයි. ඒ වුණාට මේ වගේ කූලිනුත් ගොඩක් හොඳයි. අපේ බජට් එකට තමයි අපි අද අපේ කේසින් එක තෝරගෙන තියෙන්නේ. කේසින් එක විදියට ගත්තාම අපි අද තෝරගෙන තියෙන කේසින් එක තමයි මම තෝරගත්ත Golden Feel X2 Mesh Gaming කේසින් එක තමයි මම අද තෝරගෙන තියෙන්නේ. ඔය කට්ටියන මේක පේනවා ඇති. මේක කිලෝග්‍රෑම් 4.4 බරයි. ඊට පස්සේ මේක Black Color එකෙන් තමයි ගන්න තියෙන්නේ. ඊට පස්සේ මෙතන තියෙනවා මේක එක විතර වර්ගයක් ගහලා. ඊට පස්සේ මේක තව තියෙනවා USB 3 port එක. ඊට පස්සේ mic port එක. ඊට පස්සේ audio port, USB 2 port. මේ ඔක්කොම මේ කේසින් එකේ මේ උඩින් තියෙනවා. ඊට පස්සේ තව විදියට ගත්තොත් මේකේ තියෙනවා දැන් අපි හිතමු අපේ PC එක ලස්සන කරනවා නම් රවින්දු මල්ලේට කැමති නම් ඊට පස්සේ රවින්දු මල්ලේට විතරක් නෙමෙයි කියන්නේ අනිත් මගේ වීඩියෝ බලන හැමදාම එකට ඉන්න කට්ටිය තමයි මේ වීඩියෝ එක මම අද ගේන්නේ. ඔය කට්ටියට කැමති නම් මෙතන තියෙනවා RGB ෆෑන් එක. මේ ඉස්සරහට දෙකක් ගහගන්න පුළුවන්. මෙතන තියෙන සාමාන්‍ය මේ කේසින් එකේ දැලක් තියෙන්නේ. ඒ කියන්නේ අපේ ඉස්සරහින් එන ඩස්ට් එක ඇදලා ගන්න නැති වෙන්න තමයි මේ දැලක් මේ කට්ටිය මේ කේසින් එකට ඇටච් කරලා කේසින් එක ඇතුලේ ආරක්ෂාවට දාලා තියෙන්නේ. අපිට මේ උඩින් බලා මේ දෙපැත්තේ බලා ගන්න පුළුවන් වීදුරුවක් තමයි මේ පැත්තේ තියෙන්නේ. ඊට පස්සේ පිටිපස්සේ අපිට පවර් සප්ලයි එක ගන්න දැන් උඩින්. ඒ කියන්නේ අපි මදර් බෝඩ් එකට සාමාන්‍ය දකුණු පැත්තෙන් වගේ ගත්තොත් මෙතන තියෙන මිලිමීටර් 120 තනි සිංගල් ෆෑන් එකක් ගහන්න පුළුවන්. ඒ කට්ටිය ඒඩ මේ කේසින් එකට දාලා තියෙනවා. ඊට පස්සේ මේකේ තව උඩින් අපිට දාගන්න පුළුවන් තවත් මිලිමීටර් 120 RGB ෆෑන් දෙකක් උනත් දාගන්න පුළුවන්.
එතකොට ඔය කට්ටියට හිතේ අපි මේ PC එක හදපුවාම ඇත්තනම් කොච්චර ලස්සනද දිනවද කියලා. ඒ ටික තමයි අද අපේ කේසින් එකට විදිහට තෝරගෙන තියෙන්නේ. ඊළඟට අපි බලමු අපි අද තෝරගත්ත ග්‍රැෆික් කාඩ් එක මොකද්ද කියලා අන්තිමට. PC එකේ කොච්චර හැදුවත් වැඩක් නැහැ. කියන්නේ හොඳ ග්‍රැෆික් කාඩ් එකක් තියෙනවා නම් නැත්නම් මම අද තෝරගත්ත ග්‍රැෆික් කාඩ් එක යූස් ප්‍රොඩක්ට් වලින් තමයි තෝරගෙන තියෙන්නේ ග්‍රැෆික් කාඩ් එක. මේ ග්‍රැෆික් කාඩ් එක විදියට ගත්තාම අපිට සාමාන්‍යයෙන් ලොකු එකකට යන්න පුළුවන්. ඒ වුණාට දැන් සාමාන්‍ය i5 6th gen එකකට හොඳ ග්‍රැෆික් කාඩ් එකක් 1500 Ti ඊට පස්සේ ඒක නම් පොඩ්ඩක් වැඩි සාමාන්‍යයෙන් GTX 960 4GB එකක් වගේ ගාගන්න දෙන ඇත්තෙනම ගොඩක් හොඳයි වගේ හොඳ සාමාන්‍යයෙන් normal PC powerful වෙන්න කරගන්න. ඊට පස්සේ අපි අද තෝරගෙන තියෙන යූස් ප්‍රොඩක්ට් වලින් අපේ VGA එක තමයි මම අද තෝරගත්තේ රුපියල් 16000කට ගන්න පුළුවන් VGA එක. ඔකට ඉන්නේ මේක පේනදි GTX 660 2GB කියලා තමයි මේ VGA එක තියෙන්නේ. මෙන්නට මේක හොඳ powerful VGA එකක්. මේකේ මම අනිත් පැත්ත මේක පෙන්වන්න පුළුවන් ඇත්තෙනම ගොඩක් හොඳ. මෙන්න මේ ෆොටෝ එකේ අනිත් පැත්ත පෙන්වන්න බෑ. මේකේ ගත්ත දෙක කටින මේ ගේමින් VGA එකක් තමයි මේකත්. ඔය කටින මේකේ පේනවා dual fan තියෙනවා. ඊට පස්සේ මේකේ බ්‍රෑන්ඩ් එක නම් මෙතන ගහලා බ්‍රෑන්ඩ් එක තියෙනවා. බ්‍රෑන්ඩ් එක මේකේ Asus බ්‍රෑන්ඩ් එක. කියන්නේ ඇත්තටම ගොඩක් හොඳ අපේ PC එකට හොඳ ගොඩක් කල්ලින්දම් තියෙන හොඳ බ්‍රෑන්ඩ් එකක් තමයි Asus කියන්නේ. ඊට පස්සේ මෙතන තියෙන අපේ VGA එක. ඊට පස්සේ එහා පැත්තේ මේකේ තියෙනවා DVI port දෙකක් HDMI port එකක් තියෙනවා මේකේ. මේක අපිට මේ කට්ටිය දෙන්නේ 2 month warranty වලින් ගත්තොත් අපිට මේක රුපියල් 16000කට ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මේක තව රුපියල් 1000ක් වැඩි කරොත් අපිට මේක 5 month warranty වලින් ගන්න පුළුවන්. මම අර ඉස්සෙල්ලා කිව්වා අපේ RAM එක මම තනි single 8GB RAM එකක් නැතුව මම පාවිච්චි කරේ 4GB dual RAM storage දෙකක්. මම කියන්නේ ඔයාට ඒ කියන්නේ මේ වීඩියෝ බලන ඔක්කොටම ඒ ඉතුරු වෙන රුපියල් 1000 මෙන්න මේ VGA එක ගන්න එකට දාන්න. මොකද ඇත්තෙනම 5 month warranty එකට අපේ VGA එක ගන්න තියනා නම් ගොඩක් හොඳයි. ඒ කියන්නේ chama computer එකේ මේ warranty උනා claim කරගන්න පුළුවන්. ඊට පස්සේ අපේ VGA එක මොකක් කරේ වුණොත් VGA එක නෙමෙයි හැම PC part එකනම අපේ warranty claim කරගන්න පුළුවන්. ඇත්තටම හොඳ shop එකක් තමයි chama computer කියන්නේ. මොකද හිතන්නේ අද ගෙනාපු වීඩියෝ එක ගැන? ඇත්තටම වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න අමතක කරන්න එපා. වීඩියෝ එක ෂෙයා කරන්න කියන්නේ මේ වගේ PC build guide වීඩියෝ එකක් බලන්න ගොඩක් කට්ටිය කැමති වෙනවා. ඒ කට්ටියට බලන්න අනිවාර්යයෙන්ම වීඩියෝ එක ෂෙයා කරන්න. ඊට පස්සේ ඔය කට්ටියට තවත් දෙයක් කියන්න ඕනේ. ඔය කට්ටියට මේ වගේ PC build guide එකක් හදාගන්න ඕන නම් පළවෙනි කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. ඒකෙන් කමෙන්ට් එකක් දාලා WhatsApp group එක තියෙනවා description එකේ. ඒක තියෙන ගෲප් එකට ඇවිල්ලා මැසේජ් එකක් දාන්න. එතකොට අනිවාර්යෙන් අපිට පුළුවන් ඔයාගේ අතේ තියෙන බජට් එකට ගැලපෙන විදියට හොඳ PC build guide එකක් කරගන්න. එහෙනම් ඔය කට්ටියට අන්තිමට කියන්න තියෙන්නේ මගේ YouTube channel එකේ හරියට මෙන්න මේ විදියට ඔය කට්ටියට වීඩියෝ බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ PC build, ඒ වගේම unboxing, ඒ වගේම අලුත් tech news. තාමත් SLC keyboard YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම පල්ලේ හැටි රතු පාට subscribe button එක click කරන්න. ඊට එහා පැන්නේ තියෙන පුංචි bell icon එකත් එල් දාලා තියාගන්න අමතක කරන්න එපා. එහෙනම් මේ වගේ අලුත් වීඩියෝ එකකින් අපි ආය හම්බෙමු.